ලෝකවාසී බෞද්ධ ජනතාව ජීවමාන බුදුන්සේ සලකා වන්දනාමාන කරන සෙන්කඩගල ශ්‍රී දන්ත ධාතුන් වහන්සේ සියැසින් දැක බලා ගැනීමට ලැබෙන ශ්‍රී දළදා වන්දනාව. වසර 10කට පසු පැවැත්වෙන ශ්‍රී දළදා වන්දනාවට සමගාමීව පැනඩෝල් සුව සහන මෙහෙවර සහභාගී වන බැතිමතුන්ගේ සෞඛ්‍ය අවශ්‍යතා වෙනුවෙන් බැතිබර මෙහෙවරක් දියත් කරයි. තත්පර කිහිපයකට පමණක් පූජනීය දළදා වහන්සේ සියැසින් දැක වැඳ පුදා ගැනීමේ අරමුණින් බැතිමතුන්ට පෝලිම්වල දින ගණනාවක් රැඳී සිටීමට සිදුවෙයි. එහිදී ඔවුන්ට කිසියම් සෞඛ්‍ය අවශ්‍යතාවක් ඇති වුවහොත් එයට සහනයක් සැලසීමට පැනඩෝල් සුව සහන මෙහෙවර සැදී පැහැදී සිටී. බැතිමතුන්ට ප්‍රථමාධාර පහසුකම් සපයන ප්‍රථමාධාර පාර්ශ්වයන් වෙත අත්‍යවශ්‍ය ඖෂධ, ගිලන් රථ සේවා, අනිකුත් පහසුකම් සැපයීම සහ හදිසි ප්‍රතිකාර අවශ්‍ය බැතිමතුන් සඳහා වායු සමනය කරන ලද ජංගම වෛද්‍ය මධ්‍යස්ථාන තුනක් සඳහා පැනඩෝල් සුවසහන සත්කාරය මගින් දායකත්වය ලබා දී ඇත. පැනඩෝල් සුවසහන සත්කාරය මගින් විශ්වසනීය සහනය.